හෙලෝ හෙලෝ ගයිස්, එහෙනම් අද මම ගෙනාවේ මගේ ඇකවුන්ට් එකේ තියෙන කිට් ටික පෙන්නන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මෙන්න තියෙනවා මගේ ඇකවුන්ට් එකේ කිට් ටික. මෙච්චරයි තියෙන්නේ. ඉතින් මේ බන්ඩල් එක තියෙනවා. එතකොට මම ඩවුන්ලෝඩ් කරලා නෑ. එතකොට ලැග් වෙනවා ප්ලේ කරද්දි. මේ ත්‍රී වෙනි බන්ඩල් එක තියෙනවා. මේක මම ගත්තා SK එහෙම වැඩි ටොප් අප් කරලා මම මේකේ කිට් ටික ගන්න බෑ. මේක ගත්තා මම රෝබ්ලොක්ස් කේස් කරපුවම මට ගන්න බැරි වුණා. ඒක තියෙනවා. එච්චරයි හොඳ එකක් මේක තියෙනවා. මැජික් කියුබ් දීලා ගත්තේ. එතකොට එච්චර හොඳ එකකට තියෙන්නේ. ඉතින් මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා. එච්චරයි, එච්චරම තමයි. ෂොප් එකෙන් ගත්තොත් මේක තියෙනවා. එච්චර තමයි ඉතින්. මාක්ස් කියලා මම ඉතින් ටොප් අප් කරලා ගත්ත නෑ. එතකොට අපි මෙන්න තියෙනවා කිට් එකක් මේක තියෙනවා, මේක තියෙනවා, මේක තියෙනවා. එතකොට මේ එච්චරයි තියෙන්නේ. කඩිසම් වලින් ගත්තොත් මේක තියෙනවා. එතකොට බෙදාගත්ත එක දාගෙන මේක තියෙනවා. මෙන්න මේක. එතකොට ආයෙ තියෙන මෙන්න මේ කලිසම. ඊට පස්සේ එච්චරයි මේකේ නම් නෑ සෙරෙප්පු. එච්චරම තමයි ඉතින් තියෙන්නේ. එහෙම ගත්තොත් එච්චරයි තියෙන්නේ. එහෙනම් අදට අපි යන්නේ. බයි.